මේක සැරයි බං. ආ ජනියා. නෑ මම කෑවා බං. ඔය ඉතින් මොකද වෙන්නේ? ඔන්න මගේ channel එකෙන් දාන තව අලුත් වීඩියෝ එකක්. ඉතින් අද හිතන් ඉන්නේ තරුෂා ඉන්නවා. තරුෂාත් එක්ක කරන්න හිතන් ඉන්නේ රාමන් චැලෙන්ජ් එකක්. චැලෙන්ජ් එකක් කියන්නේ අපි චීස් රාමන් එකක් තමයි ගේන්න හිතන් ඉන්නේ. චැලෙන්ජ් එකක් කරන්නේ. අර ඔයාලා දැකලා තියෙනවනේ වතුර බෝතලෙට දාන සීන් එක. රසම රසට චීස් රාමන් එක හදලා ඉවරලා කන්න හදන්නේ. කන්න කලින් අපි යන්න ඕනේ හැම දෙයකටම හිනාව කියන දෙයක් තියෙනවනේ. හිනාව ගන්න ඕනේ මුලින්ම. අර තරුෂ යනවා අර අපෝ පේනවද? අරන් එන ඔන්න ඔය අරන් එන ඔය ආ කෝ හිනා. ඉතින් මොකද කරන්නේ ඒකේ? ඉතින් අපි කමු ඔයාලා සෙට් වෙලා ඉන්න බලන්න වීඩියෝ එක. මෙන්න බං රුපියල් 380 ඉඳන් ඔරිජිනල් රාමන් එක තියෙනවා. මෙන්න මේක ආතල් ඈ. මේක තමයි බං සැරම එක. නෑ බං. ඇත්තටම චීස් එක නෑනේ බං දැන් අපිට. චීස් එක නෑ ඉතින් සැර එකක් ගමු බං ඉතින් අවුලක් නෑ නේ. සැර එක රහයි නේ. සැර ඒවා රහයි කියන්නේ. ඕකෙන් ගමු මොකද කියන්නේ? ඒ කියන්නේ ඒකට වැඩිය මේ රතු පාටයි යන්නේ. අන්න ඕක මරු ඈ. මේක තමයි මරුම. 3 spicy එක. 3x spicy. ඒ කියන්නේ සැර වැඩි වැඩි. වැඩි සැර තුන් පාරක් වැඩි. රාමන් තුනක් ගත්ත 4000 නෙමෙයි 1000 ගාන ගාන නම් උනේ. කීයද? 1450යිද කොහෙ? මං මේ රතු එක කාලා නෑ. මං මට නම් සැර බං තේරෙන්නේ නෑ දිවට. මට දැන් සැර ගානක් නෑ. සැර ගානක් නෑ, කාලා දිවේ කාලාම කියන්නේ දිවේ දිවේ ඇයි මොකද්ද? පොඩි ගාන සැර කනවනේ බං. සැර කන ඉන්න. ඒ නිසා මට සැර ලොකුවට තේරෙන්නේ නෑ. ඉතින් වීඩියෝ එක සෙට් එකෙන් බලන් ඉන්න ඔයගොල්ලෝ. ඔන්න රාමන් කොත්තුමි එක හදා කොත්තුමි නෙමෙයි නිකන් මොකද්ද මේකට කියන්නේ? ත්‍රී ස්පයිසි රාමන් එක ඔන්න හදාගෙන යලා තියෙන්නේ පට්ට සැරයි. මේ ඉන්නේ අපේ වීඩියෝ එකේ ත්‍රිපල ත්‍රිපල ත්‍රිපල. ඉතින් මම මේක තමයි චැලෙන්ජ් එක. ඔන්න මේ වතුර බෝතලේ අන්න තියෙනවා පුටුවයි මේකයි. ඔයාලට පේනවනේ කෑම එක තියන්නේ අතනින්. දැන්ට මේ පේන්න තිබ්බේ මේ වතුර බෝතලේ මෙහෙම එකපාරක් දාලා කෙලින් ආවා කියන්නේ ටික ගාලා පොලිමේ කට්ටිය ඉඳලා අර පැත්තෙන් ගියා. ඉඳගත්ත කන්න ඕනේ. කරුමෙට පිටින් දෙවෙනි එකක් දැම්මොත් ආයෙ අරයට කෑම චාන්ස් එක නෑ. දෙවෙනි එක්කෙනාට මිස් වුණොත් ආයෙ ආ පොලිමේ පිටිපස්සෙන් ගිහලා හිට ගන්න ඕනේ. එන්න එහෙම තමයි තරගේ යන්නේ. ඔයාලා මේවා දැකලත් ඇති. ඉතින් අපි මේ තරගේ පටන් ගමු. අතනින් තමයි මේ කට්ටියට ගුලි කම ඉන්නේ මේ ඇස් නෑ. ඉතින් ඔන්න මං චැලෙන්ජ් එක ස්ටාර්ට් කරනවා. ඔන්න මං පල්ලෙහා දානවා. මෙතන ඉඳගෙන තමයි බෝතල උඩ දාන්න ඕනේ. ෂේ. දා. මේ ටක්කාලේ ටික ටික ස්පීඩ් දෙන්න ඕනේ. ඕක වැටෙන්න ඉස්සෙල්ලා හොඳයි. නෑ. ඒ මොනවාද උඹලා වට්ටන්න නැති වට්ටන්න නැතුව වැඩ කරන්න බෑ. මේක වැටෙන්නේ නැද්ද බං? නෑ වැටෙනවා බං. ආ වැටෙන්නේ නෑ නෑ. ආ ලාට නිකන් මට තව ගන්න හදන්න බෑ. ගම් ගම්. ගම් ගම්. අන්න ඔයා කාලා තාම කෑවේ නෑ. උඹලා හොරට දානවා බං. හොරට දාන්නේ. අන්නේ. ආ අஞ்சු ගම්පා. මොකද කියන්නේ හදාගන්න? ලොකුවට. අවුලක් නෑ. ලොකුවට ඉතර නෑ නෝ. හරි හරි. එතකොට ඕනේ. අංජු කන්නේ. ඒ අයියේ දාම් බං. අංජු කන්නේ. හොරට කන්නේ. ඒ අංජු පෙන්නන්න. අම්මා. සැරයි. හරි හරි මං කන්න පොඩ්ඩක්. ඒ වැටෙන්නේ නෑ නේ මං. හරි හරි හරි. අර අර වීඩියෝ කරනවා වගේ. අර ඉස්කෝලේ යනවා සැරට. දැම්මා. අම්මා. ආ නෑ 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 නෑ. ටීචර් නේද? ඒ වරෙන්කෝ. වරෙන් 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 කහන් කහන් කහන්. වරෙන් වරෙන් එනවා වරෙන්කෝ වරෙන්කෝ. දැන් උඩ දාන්නේ නෑ. දැන් මචං අපි අරුට කවුරු. එහන් මොකෝ කියන්නේ? වරෙන්. එනවා එනවා. මේ ව්ලොග් එක මෙතනින් මෙන්න මෙහෙම වෙනවා. දැන් කියන්න ආවේ 1x site එක ගැන. IPL series එකත් ළඟ ළඟම එනවා. ඉතින් ඔයාලා දන්නවා මේකේ මොකද්ද වෙන්නේ කියලා. දන්න ක්‍රීඩාවක් ඔස්සේ ලන්සුවක් තියලා මුදල් තෑගි ජයග්‍රහණය කරන්න තමයි මේකේ තියෙන්නේ. ඉතින් මම කියනවටම නෙමෙයි. ඔයා කැමති නම්, ඔයාට වාසනාව කියලා දෙයක් ඔයා හිතනවා නම් ඔයාට තියෙනවා කියලා ඔයාට පුළුවන් මෙන්න මේ සයිට් එකට ගිහලා ගේම් ප්ලේ කරලා මුදල් තෑගි ජයග්‍රහණය කරන්න. ඉතින් කරන්න තියෙන්නේ පුංචි පුංචි දෙයක්. ඔයා මේ සයිට් එකට ගිහලා රෙජිස්ටර් වෙද්දි මෙන්න මේ ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරලා ගියොත් ඔයාලට පුළුවන් රුපියල් 35,000 දක්වා ඩබල් බෝනස් දිනා ගන්න. ඉතින් මං කියනවටම නෙමෙයි. ඔයාට පුළුවන් ඔයා කැමති නම් ප්ලේ කරලා සල්ලි දිනා ගන්න. ඉතින් ගිහින් එන්න. බයි බයි. රංජු වරෙන්. හරි නතර කරා. ඔව්. හරි. හරි ෆික්ස් වෙනවා වරෙන්. ෆික්ස් වෙනවා. අපි මේ එක්ස්පෙරිමන්ට් එකක් කරන්නේ. හැමෝටම මාරු මාරු. කඩවල් තුනක් කන්න ඕනේ හොඳට. එක දිගට කන්න ඕනේ. ක්ෂණික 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 ඔහොමම තමයි ඔහොමම තමයි. අමාන්. මාරු. ඔය කන් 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 කන්. කන් කන් කන්. මේ මෙයාට කවුද? මම කෑවා මම කෑවා. ඔව් ජනි කවුද? මල්ලි. ඒ පාරේ ගියේ. චැලෙන්ජ්. චැලෙන්ජ් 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 challenge. රාමෙන් challenge. ඔව්. රාමෙන් කාල් කිලෝයි. ඔව්. අම්මෝ කන් දෙන්න දුන්නා. කඩවල් තුනක් කන්න ඕනේ එක දිගට. කන්න ඕන. හරි. ආයෙ එකයි. සැර කොහොමද යනවා? සැර සැර සෑහෙන සැරයි මදි ඈ. එන්නෙත් නෑ රත්තරන් ඔයාට කවන්න ගියාම. සැරයි නේ? සැරයි නේ. නෑ. අපි පාර යන ඔක්කොටම කඩවල් තුන ගානේ කවනවා. තීක්ෂණ මොකෝ සැරයිද? නයිස්. තව කනවද? තව කනවද? තව කනවද? තව එකක් කන්න. අයියෝ අවුවේ ඔව් ඔව් නෑ. ඔය රකමණේ ගිනි ඔය නියමයි නියමයි. ඒ සැර වතුර ටික බියනවා. වතුර ටික බොමුද? සැරයි. තව කනවා නම් තව එකක් කන්න තව එකක් කන්න. කන කන. ඒ සැර නෑ වතුර ටිකක් ගෙන කොල්ලට. උඩ කන්න දායිත් දන්නේ නෑ නෑ මැරෙයි උඹ. වතුර ටිකක් බින්න. තව පාරේ එන කවුද කවුරුත් නෑ නේ යන්න. නෑ තව කොල්ලන්ට කලන්ත දම්මන්න එපා. ඒ තීක්ෂණයට දැක්කම. සැරයි නේ. බොල් බොල්. කා කා. කා කා එන එන එන. මේ රාමෙන් කනවා. කට කට කාලේ යන්න ඕනේ. පොඩි උන් ටිකක් එන්නේ. මට පිරිවෙන සැරයක් තියෙන්නේ. තව ඔළුවට අත ගාලා අර. ආ මම උඹ වතුර බීමේ තව එකක් ආ. එපා එපා එපා. කන් තව එකක් ආ. උගේ බඩ දැවිල්ල ගෙනියකෝ. නෑ සුපිරි. අපි එක එක කමු. ඉස්සරහට එන්න දෙනවා. අම්මා ඇස් දෙක. නෑ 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 නෑ. ඒ උට කඳුළු එනවා. සැර වැඩි වෙනවා මේ. වර කඳුළු. කඳුළු පයින්. එයා බෑ එයා බෑ එයා බෑ. මේක සැරයි බං. එකයි. ඔන්න රාමන් ටිකක් රාමන් ටිකක්. ඒ පිළිපොට කරා වරේ. මල්ලි රාමෙන් පොඩ්ඩක් කමුද? කමුද? චැලෙන්ජ් එකක්. චැලෙන්ජ් එකක්. කටවල් තුනක් කාගෙන කාගෙන යන්න. මේ ෂර්ට් එක ඉවරයි. කඩවල් තුනයි කන්න ඕනේ ඈ. එකයි සුපිරි මල්ලේ. මොකක්ද අත්තේ? තව කොල්ලෙක් කවුනා අපිට. මල්ලි ඒ කියන්නේ මල්ලි මේක too spicy. නෑ නෑ නෑ. සැරයි නේ. තව දෙයක් කන්න. තව දෙකයි තව දෙකයි. තව දෙයයි කන්න තියෙන්නේ. මේක තමයි චැලෙන්ජ් මල්ලි මේක තමයි චැලෙන්ජ්. නියමයි මල්ලි. හරි මල්ලි ඕක ඔහොම කලේ දාගන්න. තව එකයි කන්න තියෙන්නේ මල්ලි. ඔයා ජයග්‍රහණය කරනවා. අර ෂට් ඩවුන්. සීනිත් කරා. ඒ ටීචර් එකක් තව එකයි. එකක් එකක්. තව එකයි. තව එකයි. නයිස් තරගය ඇක්සෙප්ට් කර. පට්ටම සැරයි ඒ මෙච්චර සැරයි කියලා හිතුවේ නෑ. නෑ. සැරයි වතුරක් බොනවද? උඹ කිව්වේ කොහොමද? හැබැයි ඔය තරම් සැරයි කියලා මං කියන්න බෑ. කියන්න ඔය බෑ බෑ. කොහොමද? අඩෝ කෑවොත් අමාරුයි බං. ආ ජනියා. නෑ මම කෑවා බං. ජනියා. කෝ කෝ. මල්ලි ඔක ඔබට අවුලක් නෑ නේ. මට කේන්ති ආවත් ඔක්කොම. මුඩ මුඩ කවන් කලන් දානක. කොහොමද මං කවන්න? මං කවන්න ගන්න. ආ අය වැඩක් නෑ. අර කන්න පොඩි කන්න. ආ උඩි කියලා නෑ. Thank you ඈ. ඒ පොඩි කාර ගන්න පුළුවන්. පොඩි පොඩි පොඩි. නෑ තව එකක්. අර පොඩි වෙන්න පොඩි වෙන්න. ඌට කඳුළුත් වෙනවා සෙමත් වෙනවා. නෑ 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 බං. ආ මේ නංගිට ගමු. මේ නංගිට ගමු මේ නංගිට ගමු. නම් බඩ වේලා වේග් වෙන්නේ නෑ. අද මල්ලි බොක ගියාම අපි මතක් කරන්න පුළුවන්. මට ඇති මට ඇති කන්න බෑ. දැන් අවුලක් නෑ. ෂේප් එක. මේ ගියා. සැකේ වැටුණත් දන්නේ නෑ. ගෙදර යන්න ආපු එක. ගෙදර යන්න ආපු එක. වැදිලා වගේ නිකන්. කොහොම යන්න බෑ උඹ ගෙදරින් බනී ඈ. යන්න බෑ. සැකරේ ඉන්නේ කර මොන වෙලාවද? දැන් කැව්වා වතුර පොඩ්ඩයි බිව්වේ. කඳුළු. කලා තියෙනවා ආ ආ අර අයිස් කර තිබ්බද? හරි හරි. අම්මෝ අපි ව්ලොග් එක එන්ඩ් කරමු බං. ඉතින් ගේම් එකකින් පටන් ගත්ත ව්ලොග් එක. ඇස් නේ අර පාරේ ඉන්නේ උන් අර කොල්ලෝ යන්නේ. කොල්ලෝ අදලා. යන ගමන් බුට් සයිකලේ. අර පාර කියපු කොල්ලෝ මේක බලලා අර අවුලක් නෑ නේ. ආදරේ පැලෙන්න. ඉතින් අපි ව්ලොග් එක එන්ඩ් කරන මෙයාලගේ ඇස් දෙන්න. යෝ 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 ඌ කාලේ බං අසිත් දෙක. අමාරුයි. ඉතින් තව මේ වගේ සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙමු. එතකන් ඉතින් මාව අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. FB page එක ඉහාන් චමිර ඉතින් ගිහලා ෆලෝ කරන්න. ඉතින් ගිහින් එන සෙට් එකට ජය වේවා. බයි බයි. එහෙම හයියෙන් ගැලවෙන්නේ නෑ බං. අඩෝ සැර ගැලවිලා ඔබ. නෑ බං. මට ඒ කෑල්ලක් ගහගෙන ඉතින් ගලවලා සැර ඉතින් සැර යනවා. නම් බගාගෙන ඉන්නේ. සිරාවටම කියන්නේ. උඹට හොඳ තව අල්ලපන්. ඒක ඉතින් තියාගන්න. ගැලවිලා කියන්නේ. මේ සැර යනකො වෙනම බයක් හරි. මගේ අතින් එපා. මෙහෙම නෙමෙයි තවුසි දරන් බලන්න. ඔව් පිස්සුද? ඊ සැර යනවා බං. ඒ සැර යන්නේ නෑ බං. මොකද්ද බං ඔය කරන්නේ? මං අදින් දීපන්. හ්ම් හ්ම්. මං පෙන්නන කැමරා පෙන්නන අතගනි. ආ පොඩ් කියලා. අපා බං.